ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු ෆ්‍රී ගිෆ්ට්ස් තුනක් දිනාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා Temu කියන ඇප් එක හරහා දැන් ඇවිල්ලා තියෙනවා ෆ්‍රී ගිෆ්ට්ස් තුනක් දිනාගන්න. ඒ කියන්නේ ඔයාලට හරියටම පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ යාළුවන්ට මේ ලින්ක් එක ෂෙයා කරන්න විතරයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක හරහා ගිෆ්ට් තුනක් දිනාගන්න. ඔයාටම කියලා ගිෆ්ට් තුනක් දිනා ගන්න පුළුවන්. ඉතින් කිසිම මුදලක් වියදම් වෙන්නේ නෑ ඔයාගේ අතින්. 500ක්වත් වියදම් නොකර ඕඩර්ස් තුනක් ෆ්‍රී ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මං ඔයාලට මේ වීඩියෝ හරහා කියලා දෙන්නම් කොහොමද මේක හරහා ඕඩර් තුනක් අපි ඕඩර් කරන්නේ කියලා. ඉතින් ඔයා අතින් 500ක්වත් වියදම් වෙන්නේ නෑ. එහෙනම් ඉතින් බලමු මෙන්න මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් වීඩියෝ ලයික් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. යමු අපි වීඩියෝ එකට. හරි යාළුවනේ, මුලින්ම ඔයාලා මේ විදිහට Temu app එකට එන්න. Temu app එකට ඔයාලා ආවට පස්සේ මෙන්න මෙතනින් තියෙන පේනවා ඇති free gifts කියලා. ඉතින් මේ විදිහට තමයි Temu app එකට ආවම පෙන්නන්නේ. ඉතින් ඔයා sign in වෙන්න ඕන අනිවාර්යෙන්. sign in වෙලා ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා free gifts කියලා රතු පාටින්. ඉතින් මෙන්න මේක ක්ලික් කරගන්න ඕන ඔයා. හරි යාළුවනේ, ඔයා ඒක ක්ලික් කරගත්තට පස්සේ පේනවා ඇති උඩින්ම තියෙනවා invite friends to get 3 free gifts කියලා මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහටත් exchange ආව මට නිකන් ලෙටර් එකක් වගේ ඒක ෆ්‍රී shipping ලු pick a free gifts කියලා තියෙනවා. මෙන්න මේ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට තමයි ෆ්‍රී ගිෆ්ට් කියන තැන ක්ලික් කරගත්තට පස්සේ එන්නේ පේනවා ඇති හැම එකම බිංදුවයි, පේනවා ඇති ඩොලර්ස් බිංදුවයි. ඉතින් මේ විදිහට ඔයා කැමති ගිෆ්ට්, ඔයාට කැමති ගිෆ්ට් තුනක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති ගිෆ්ට් තුනක් සිලෙක්ට් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට කැමති ගිෆ්ට් මේ විදිහට ගිෆ්ට්ස් ගණනාවක් තියෙනවා. ඔයාට කැමති ඒවා තුනක් ඔයාට පුළුවන් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මේ විදිහට මෙන්න මේක ක්ලික් කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වොච් එක මේ විදිහට බලන්න. කලර් මම මේ විදිහට ඔන්න විදිහට පික් කරගත්තා. හරි, දැන් අපිට දෙවනි ගිෆ්ට් එක ක්ලික් කරගන්න කියලා කියනවා. ඉතින් මෙන්න මේ විදිහට මම බලන්නම් දෙවනියට ගිෆ්ට් සිලෙක්ට් කරන්න ගිෆ්ට් එක. ඉතින් මේ පළවෙනි එක එහෙම වෙන ඉතින් මං හිතුවා ලැප්ටොප් එකක් කියලා. ඉතින් ඒක ලැප් එකට ගහන ටෙම්පර්ඩ් එකක් වගේ එකක්. එන්න මේ විදිහට ඔයාට කැමති ගිෆ්ට් තුනක් ඔයාලා සිලෙක්ට් කරගන්න ඕන. මේකේ ගොඩක් ගිෆ්ට් තියෙනවා ඔයා කැමති එකක් ඔයාට බලලා. ඉතින් මේකේ සර්ච් කරන්න බෑ මොකද මෙයාලා දීලම තියෙනවා ගිෆ්ට් ටිකක්. ඉතින් අන්න ඒකෙන් එකක් තමයි ඔයාලා සිලෙක්ට් කරගන්න ඕනේ. හරි, මම මේ විදිහට මෙන්න මේකත් get now ඇබුවා. මෙන්න මේ දුම් වගේ යන මැෂින් එක. ඉතින් මම ඒකේ වයිට් කලර් එක මෙන්න මේ විදිහට පික් කරගත්තා. හරි, පේනවා ඇති pick your third free gifts කියලා. ඉතින් තුන්වෙනි gift එක අපිට ක්ලික් කරගන්න කියලා තමයි කියන්නේ. අපි බලමු තුන්වෙනියට ක්ලික් කරගන්න gift එක. ඉතින් මට වෙන්නේ මේක හොඳයි කියලා හිතෙනවා. අර මේකේ, මේ වෝල් ආර්ට් තුනක් ඔය තියෙන්නේ. පේනවා ඇති මේක හොඳයි. හරි, පේනවා ඇති මං ඔන්න gift තුනක් සිලෙක්ට් කරගත්තා. දැන් අපේ ඇඩ්‍රස් එක මේකට ඇඩ් කරගන්න ඕන. Add a new address කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. මොකද ඔයා මේකෙන් කලින් ඕඩර් කරලා නැත්නම් ඕඩර් කරලා තියෙනවා ඔයාලට මෙතන ඔටෝම ඔයා සේව් වෙලා තියෙන ඇඩ්‍රස් එකක් තියෙනවා. නැත්නම් ඔයා ඇඩ්‍රස් එක සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් ඔයාගේ ප්‍රොවින්ස් එක ඔයාලා දීලා මෙන්න මේ විදිහට ඔයා ඉන්න ඇඩ්‍රස් එක ඔයාලා මෙන්න මෙතන හරියට ඇඩ් කරගන්න, හරියටම ඇඩ් කරගන්න. මොකද ඕඩර් එක ඔයාලා ගෙදරට එන්න එපා. අන්න ඒ ගෙදරට එන ඕඩර් එක ඔයාලා මෙන්න මෙතනින් ඇඩ් කරගන්න ඕන. හරි, මේ විදිහට මං ඇඩ්‍රස් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ හරි මං මේ විදිහට නම්බර් එකත් ඇඩ් කරගත්තා. මේ විදිහට මගේ ඇඩ්‍රස් එකේ තියෙන කරුණු ටික මං මේ විදිහට ෆිල් කරගත්තා. ඒකල සේව් කියන එක ඔයාලා ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ it is correct කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. හරි, පේනවා ඇති දැන් ඔයාගේ ඇඩ්‍රස් එක සෙට් එක හරි. දැන් මේ කන්ෆර්ම් ඇඩ්‍රස් කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. හරි, ඔයා ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ third gift valued, වෙන ඇති මෙන්න මේ විදිහට, පහයි කට් වෙන විදිහට යනවා. හිතාගන්න බැ. පොඩ්ඩක් ඉන්න බලමු කොහොමද එන්නේ කියලා. Go it. හරි, මේ විදිහට යනවා. දැන් බලමු මොකද මෙතන වෙන්නේ කියලා. ඒක අර එන එක බලන්න. හරි, මේ විදිහට අපිට මේ කාඩ් තුනෙන් එකක් ෆ්ලිප් කරගන්න කියලා කියනවා. ඉතින් මම මේ විදිහට මැද එක ෆ්ලිප් කරගන්න. කට්. පේනවා ඇති 0.61ක් අඩු වුණා. හරි. ආයෙත් තව ඩොලර් එකක් කට් කියලා. ඒ කියන්නේ කට් වෙනවා කියන්නේ මේ අඩු වෙනවා. හරිද? ටිකෙන් ටික මේ යන්නේ අඩු වෙනවා. දැන් ඩොලර් 8ක් යනවා. එක එක ඇවිල්ලා අන්න ඒ වගේ වෙන්නේ. අපේ ගාන දැන් අඩු වෙනවා. එක්ස්ට්‍රා බෝනස් එකක් හම්බුණා. තවත් ඩොලර් එකක් කට් වුණා. ටේක් it කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. ඉතින් මේ වගේ තමයි පොඩ්ඩක් මේක අපි දැන් ඩොලර් 7ක් වුණා. වෙන නැති ෂෙයා. To cut another කියලා ඩොලර් එකක් කට් වෙනවා. ෂෙයා කරන්න තියෙන්නේ share to cut another කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඔයාලට පුළුවන් දැන් මේක ලින්ක් එක ඔයාගේ යාළුවන්ට WhatsApp හෝ මැසේජ්, Instagram, Facebook ඔය ඕන එකකින් ලින්ක් එක ඔයාලා මේක ෂෙයා කරන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ යාළුවන්ට ඔයා ෂෙයා කරන්න WhatsApp එක හරහා. හරි, පේනවා නේද 0.50ක් කට් වුණා අපි ෂෙයා කරපු හින්දා. සෝරි, ඩොලර් එකක් කට් වුණා. ඕකේ කියන එක ක්ලික් කරගන්න. ඔන්න දැන් ඩොලර් 6කට අඩු වුණා. ඔන්න දැන් 0.5යි. ඔන්න මල්ටිප්ලයර් කියලා 2x කියලා එන එකක්. ඒකෙන් ඔන්න ඒකෙනුත් ඩොලර් එකක් කට් වුණා පේනවා ඇති. හරි, ෂෙයා ටු කට්. ඉතින් ආයෙත් ඔයා ෂෙයා කරගන්න. හරි, පේනවා ඇති ඩබල් කට් කියලා. ඔන්න තවත් දැන් මං ෂෙයා කරලා පස්සේ තවත් ඩොලර් එකක් කට් වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා ෂෙයා කරන්න ඕන. හරිද? ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන් තියෙන්නේ ෂෙයා කරන්න. ඊට පස්සේ පේනවා ඇති ඩොලර් එකක් වගේ කට්, ඩොලර් එක එක අඩු වෙනවා. පේනවා ඇති දැන් මල්ටිප්ලයර් 2x කියලා වැටලා තවත් ඩොලර් එකක් මේකෙන් අයින් වුණා. බලමු දැන් කීයක් වෙනවද කියලා. හරි, ෂෙයා ටු කට් කියන එක ඔයාලා ආයෙත් ක්ලික් කරගන්න. ආයෙත් WhatsApp එක පේනවා ඇති අපි මේක කොහොම හරි මේ බාර් එකක් තියෙන ඒ බාර් එක ෆිල් කරොත් එහෙම ඔයාලට මේක ෆ්‍රී ඕඩර් කරගන්න පුළුවන්. එච්චරයි කරන්න තියෙන්නේ. ඔන්න තවත් ඩොලර් එකක් කට් වුණා පේනවා ඇති. ඕකේ කියන එක ක්ලික් කරන්න. ඔන්න තව ඩොලර් 4. ඔන්න මේ ඩොලර් 4 අඩු වුණාම ඉතුරු එකත් අපිට ගන්න පුළුවන්. හරි, invite new app users කියලා දැන් තියෙන්නේ. Invite new app users කියන එක ඔයාලා ක්ලික් කරගන්න. ඔන්න දැන් තාම මේක තව ඩොලර් 4යි අපිට අඩු වෙන්න ඕනේ. 4 අඩු වුණ ගමන් අපිට මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. නැවතත් WhatsApp කියන එක ක්ලික් කරගන්න. හරි, මේ විදිහට ඔයා මෙතෙන් ආවට පස්සේ උඩින්ම තියෙනවා continue කියලා ඔයා හදිස්සියේ හරි කට් වෙලා ආවොත් එහෙම මෙන්න මේ විදිහට continue කියන එක ක්ලික් කරගන්න. පේනවා ඉතින් අපිට තව ඩොලර් 4යි අඩු වෙන්න ඕනේ. මේ ඩොලර් 4 අපිට අඩු වුණාට පස්සේ මේක බයි කරන්න පුළුවන්. හරිද? දැන් මේ තියෙන යටිනුත් කියලා share your referral link with friends, invite new app users who download the app for the first time on the device with your link, sign up and accept your invitations, cut off price. මෙහෙමයි කරන්න තියෙන්නේ. හරිද? දැන් අපි මේ link එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරලා, ෂෙයා කරාට පස්සේ ඒගොල්ලෝ ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා Temu app එක ඩවුන්ලෝඩ් කරොත් මෙන්න මෙතනින් ලොකු ප්‍රයිස් එකක් අඩු වෙනවා. පේනවා ඇති එක්ස්පයර් ඉන් පැය 23ක් ඇතුළත අපි මේක ෂෙයා කරලා මේ ඩොලර් 4 අඩු කරගන්න ඕනේ. දැන් ඉතින් මේක invite new app users කියලා තියෙන්නේ. දැන් මෙයාගෙන් මේ ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් එතකොට අපිට මේක ගෙන්නන්න පුළුවන්. ඉතින් invite new app users කියන එක ඔයාලා ක්ලික් කරන්න ඕන. ඒකලා WhatsApp message, ඊට පස්සේ Facebook, Instagram ඕන එකක් ඔයාලට පුළුවන් දැන් මේක ෂෙයා කරන්න. මං දැන් WhatsApp, මේගොල්ලෝ සජෙස්ට් කරන WhatsApp පේනවා. ඉතින් උඩින්ම සජෙස්ටඩ් කියලා තියෙනවා. මං මේ විදිහට WhatsApp share කරන්න. ඉතින් අද දැන් මං මේ ෂෙයා කරා යාළුවන්ට පේනවා ඇති දැන් ඩොලර් දෙකක් අඩු වුණා. තව පේනවා ඇති මේ විදිහට ඩොලර් දෙකක් කට් වුණා. තව ඩොලර්ස් දෙකයි මට අඩු වෙන්න ඕනේ. ඉතින් මං තව යාළුවෝ දෙන්නෙක්ට විතර ෂෙයා කරන් ඇති. පේනවා ඇති අපිට මං 4 දෙනෙක්ට යවලා තියෙනවා. ඒකේ එක්කෙනෙක් ලින්ක් එක ඇක්සෙප්ට් කරලා තියෙනවා. මේ උඩින් පෙන්වන යාළුවොත් එක්කම ඒකෙන් ඩොලර් දෙකක් කට් වුණා. තව එක්කෙනෙක්ට ෂෙයා කරොත් තව ඩොලර් දෙකක් කට් වෙනවා. හරි, පේනවා ඇති තවත් යාළුවෙක් ඇක්සෙප්ට් කරලා තියෙනවා දෙන්නයි. දැන් තව ඩොලර් එකයි ඕනේ. පේනවා ඇති. මේ මගේ තව යාළුවෙක් ඇක්සෙප්ට් කරලා තියෙනවා ලින්ක් එක. පේනවා ඇති දැන් ඕකේ. තව එක ඩොලර් එකයි. තව එක යාළුවෙක් මේක ඇක්සෙප්ට් කරපු ගමන් වැඩේ හරි. ඒ කියන්නේ කරන් තියෙන්නේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා, ඩවුන්ලෝඩ් කරලා තියෙනවත් කමක් නෑ. කොහොම හරි එයා මේකට ලොග් වෙන්න ඕන. හරිද? Google account එකේ දීලා ලොග් වෙන්න ඕනේ. එච්චරයි කරන් තියෙන්නේ. ඊට පස්සේ තව ඩොලර් එකයි අඩු වෙන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ පේන ඉතින් මං යාළුවන්ට ෂෙයා කරා, පුළුවන් තරම් ෂෙයා කරා. ඊට පස්සේ තව ඉතින් තව මට ඩොලර් 0.50ක් අඩු කරගන්න ඕනේ. ඒක අඩු කරගත්ත ගමන් මට මේක ෆ්‍රී ඕඩර් කළ හැකි. පේනවා ඇති ඉන්වයිට්. දැන් මගේ යාළුවෝ තුන් දෙනෙක් මේ ලින්ක් එක ඇක්සෙප්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ ලින්ක් එක ක්ලික් කරලා Temu එක ඩවුන්ලෝඩ් කරගෙන අපි අපගේ ගිෆ්ට් එක ඇක්සෙප්ට් කරන්න ඕනේ. එතකොට තමයි අපිට මේක ෆ්‍රී ඕඩර් කරගන්න පුළුවන් වෙන්නේ. වෙන ඉතින් දැන් තව 0.50ක් මම කට් වෙන්න ඕන. ඊට පස්සේ අපිට මේක ෆ්‍රී ඕඩර් කර හැකි. තව එක යාළුවෙක් කොහොම හරි මේක ඇක්සෙප්ට් කරොත් එහෙම ලින්ක් එක ඇක්සෙප්ට් කරොත් එහෙම වැඩේ හරි. ඉතින් තව එක්කෙනෙක් කරේ නෑ. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මේක try කරන්න. මම මේ කියලා දෙන විදිහටම ඉතින් මේ විදිහට ඔයා කරපු ගමන් ඔයාලට අනිවාර්යයෙන් මේක ඔයා ගෙදරටම ෆ්‍රී. ෂිපින් කරගන්න පුළුවන්. ඉතින් ඔයාත් මේක අනිවාර්යෙන් try කරලා බලන්න. කොහොමද ඉතින් යාළුවනේ අද කරපු වීඩියෝ එක. ඉතින් මෙන්න මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ ලයික් කරලා channel එක subscribe කරලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාත් අනිවාර්යයෙන්ම මෙන්න මේක ඉක්මනට try කරන්න. මොකද මේක මේගොල්ලෝ නවත්තන්න වෙලේ. මොකද ගොඩක් කට්ටිය මේ ඕඩර් කරාට පස්සේ මේගොල්ලෝ මේක නවත්තනවානේ. ඒ නිසා ඒක නවත්තන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම මේක try කරන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙමු.